Ita ille eha petti pradeshire kan kottase hingurakoda visala me haduna simenti walin sahas karana vivida nirmana e wagema viduli kanu palang walata awashya visala gedar visala ewa e vidiyata haduna tulhiriya e wagema dompe Ebagai minyak, itu merate janata awat, merate janata awat, anjingnya awas rezeki kehidupan. Samahara ini kali kedua, memang tidak lampu dilengan dah ini lah. Hebat ini lampu dilengan dah, kali akan kita awasan nila, honda rezeki lah ini patang datang. Itu antar jati kawasan, bandar nak metinnya, sama merate hatalis hatim passe. Ikhlas nausia hatta hai, loki ratawal lekasiya dahatak naik orang ennegiela ikulla taradana kalla, nombaj jati ingge samlu pavatthala, ini nombaj jati ingge samlu empasi tamai, hatta ate indala, oya siya ganan dahas ganan, adat dahas ganan pitratayan vidhesa rekiya walat, edai nombaj samlu e pratipaliyak pidiyata. Nampaknya samudra ini pertimbalan yang pilih lagi lagi ane bandar naik kemudian ini dah, mama ikali, fakih awak kerap kene, namun mata fundar mata kai, mesti berdiri ke raja naik ini, biar nama sahaja cawer kendulai ap bela abe, api rata, raki raksa prasne tadin di biar nama, ekinsa ubi ratawal lota ganna puluan nang, berapa bilah khadal dini kila ildi makkala. Ini pasca ek kriyatma kune hatta ata hatta noy itera ija. Ekin tama Madhuperi dekategiye, oye Dubai diye, ilanda Itali Madhuperi dekanebe, namut Italia wakai ratal lote anna padanggatte, ilanda loke winat ratal lote Australia ab, Canada wakai ratal lote anna padanggatte, nabe jatingge samulwe pratipali akpidiyeta. Eja Canada wakai agamadi Pierre Trudeau. Nobel samulu itu sahaba yuna. Ebagaima Muammar Gaddafi, eda samulu itu sahaba yuna. Palestin naik jasar Arabat, eda samulu itu sahaba yuna. Mangi nangmel kian ini khalie jano. Ekanisa, e Nobel samulu itu tek, viseshen maape rata, luki dam, prasidh, janapriya. Ratak bawa terpatu na. Ini pati mas samag, apai antar jati ke samata shakti matu na. Apitnya Rusia awad, China awad, India awad, Japan awad, Australia awad, Amerika awad, Europe ratawal awad, ini sem ratak ma, besar bendi mak ketiu na. Ekor bisesa hidu, ida bandar na, ek metiwa ke, sah metiye ke, videsh pratipatiya, kisindu ratak amana pagaragan ni netu. Sam ratak samagam mitratve ati karagana e loke sielu ratawal walin awashya sahayogaya laba ganna eka man ada abiyoga karana onayama kenekuta bandaranayaka metiniyagen passe 2015 indala man avurudu pahata ek maase ekamaray adu janadhipatiwarya awashyen hitiye e kaale thula bandaranayaka metiniyagen pasuwa loke sam ratakma Jadi mitra tiak mama etikar gatta, merate anak te sandha kini keman tamun nanser mata keran metone. Didas dahat barche gatta, ikdas samsiya hatalis kanang mulai dala, Lanka tabu sanchar ke inge, dasaka ganana oki, didas dahat aurud tama magi kahle tulu tamai, Lanka tu wedi mas sanchar ke inge villa, wedi mas bides wajtam pramanya. American dollar million billion million neve billion hatarai dasama namayak e avurudde api
උපයාගත් සංචාරක ව්‍යාපාරය. නමුත් කොහිදෝ තිබෙන පාසු ප්‍රහාරයක් ඇවිල්ලා අපි විනාශ කළා මාවත් රටට නරක මිනිහෙක් කළා. නමුත් පාසු ප්‍රහාරය සම්බන්ධයෙන් දුන්න නඩු තීන්දුවේ ශ්‍රේෂ්ඨාධිකරණේ ඒ නඩු වාර්තාවේ බොහොම පැහැදිලිව කියලා තිබෙනවා බුද්ධියංශෝ ආරක්ෂකංශෝ පොලිසියේ කිසිදු නිලධාරියෙකු එවකට සිටි ජනාධිපතිවරයාට මේ තොරතුරු කිසිම ආකාරයකින් ලබා දී නැත කියලා ඒ නඩු තීන්දුව ලියලා තියෙනවා. නමුත් දේශපාලන ප්‍රතිවාදීන් දේශපාලන විරුද්ධවාදීන් ඒ සියල්ලටම සහරාන්ගේ කණ්ඩායම හිරේ ඉන්නවා. අදත් මම අල්ලපු 160 ගානක් බරපතල ත්‍රස්තවාදී ඒ නඩුව ඉස්සරහට යනවා බොහොම අඩුයි වේගේ අඩුයි ඒකේ. නමුත් ප්‍රහාරය එල්ල වෙනකොට රටෙත් හිටපු නැති මම අද ප්‍රධාන මේකේ වගකීමුත් එක් වෙලා මගේ පස්සෙ එලවන්න පටන් අරගෙන තිබෙනවා. මම පැහැදිලිව කියන්නට ඕනේ මම සෑම විටම සාමය සහෝදරත්වයේ සහ මිත්‍රත්වයේ සහ මනුෂ්‍යත්වයේ ගනුකරණ කෙරෙන ලෝකේ එකම නායකයා තමයි රාජ්‍ය නායකයෙක් විදිහට බලයට පත් වෙලා බලයට පත් වීමෙන් පසුව තමන්ට තිබුණු අසීමිත බලතල රජෙකුගේ බලතල මම 2015 බලයට පත්වන විට මහින්ද රාජපක්ෂ මහත්තයා 18 වෙනි සංශෝධනයෙන් රජෙකුගේ බලතල අරන් තිබුණේ 1978 ජේ.ආර්. ජයවර්ධන මහත්මයා විධායක ජනාධිපති ධූරයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ඇතුල් කරනකොට බණ්ඩාරනායක මැතිණිය කිව්වා අද මගේ ඉන්නේ 7 දෙනයි අපේ 7 දෙනාට පුළුවන්කමක් නැහැ මේ 142 ආණ්ඩු පක්ෂයේ ඉන්න පරද්දන්න. නමුත් කවදා හෝ අනාගතේ කවුරුන් හෝ ඇවිල්ලා මේ අසීමිත බලතල තියෙන රාජ ආණ්ඩුවක බලතල තිබෙන ජනාධිපතිවරයාගේ මේ බලතල අහෝසි කරයි කියලා. ඒ බණ්ඩාරනායක මැතිණියදා අලුත් 78 විවස්ථාවේ විධායක ජනාධිපති ධූරයේ පිළිබඳව කතා කරන කතාවේ ඒකල කතාව ඊට පස්සේ ආපු නායකයෝ හුඟ දෙනෙක් මැතිවරණ ප්‍රකාශනයේ දුන්නා ජනාධිපති ධූරයේ බලතල ඉවත් කරනවායි කියලා. නමුත් තමුන්නාන්සලා දන්නවා ඒ දේ කරපු එකම මිනිහා මමයි. මම බලයට පත් වෙලා ලෝකේ එකම රාජ්‍ය නායකයා මමයි. මගේ බලතල මම අයින් කළා පාර්ලිමේන්තුවල දීලා ඇමති මණ්ඩලයට දීලා ස්වාධීන කොමිෂන් සභාවට දීලා මම 19 වෙනි සංශෝධනයෙන් මම බොහොම සරල මිනිහෙක් බවට මම පත් වුණා. හැබැයි ඒකේ විපාකය තමයි මට අද සිද්ධ වෙලා තියෙන්නේ. ඒ මම ගෙනාවු 19 වෙනි සංශෝධනයට කලින් ජනාධිපතිවරුන්ට නඩු දාන්න පුළුවන්කමක් තිබුණේ නැහැ. නමුත් මගේ 19 වෙනි සංශෝධනයෙන් තමයි මමම කියලා දැම්මේ ජනාධිපතිවරයාටත් මානව හිමිකම් නඩු දාන්න පුළුවන් විදියට ඉවස්තාව සකස් වෙන්න ඕනේයි කියලා. ඒ නිසා මමම හදපු නීතිය අද මටම ගහන්න පටන් අරගෙන නොයෙකුත් හිරිහැර කරන්න පටන් අරන් තිබෙනවා. නිරුභාෂිත මහත්මයා කිව්වා වගේ පහුගිය විශේෂයෙන්ම 2019න් පස්සේ මුල් අවුරුදු දෙක මාව නොමරා මැරුවා. බණ්ඩාරනායක මහින්දුමා වෙඩි තියලා මැරුවා. මාව නොමරා මැරුවා. ඇයියේ මම දූෂණයට විරුද්ධයි වංචාවට විරුද්ධයි හොරකමට විරුද්ධයි. ඒ නිසා සමාජයේ සමානාත්මතාවයේ සහෝදරත්වයේ සහ මිත්‍රත්වයේ ඇති කිරීම සඳහා මම සෑම විටම මගේ හෘද සාක්ෂියට එකඟව මම වැඩ කෙරුවේ මිනිසුන්ට ආදරේ. ඒ නිසා මගේ පාලන කාල සීමාව තුළ තමුන්නාසලා දන්නවා අද මේ තිබෙන ප්‍රශ්න කිසිදයක් තිබුණේ නැහැ. 2019න් පස්සේ ඇතිවෙච්ච තත්ත්වය ඇති වුණේ නැහැ. අද අපේ රට මුළු ලෝකේටම ප්‍රකාශයට පත් කළා තියෙන රජයේ විසින්ම අපි බංකොලොත් රටක් කියලා. මම බාර දුන්නේ මේ රට මධ්‍ය ආදායම් ලබන රටක් විදිහට 2019. නමුත් අපි අද තුන්වන ලෝකේ රටක් ඉතාම දුප්පත් රටක් බවට රජයේ විසින්ම ප්‍රකාශයට පත් කළා. විදේශ ණය ගෙවන්න තිබුණේවා ඒ ණයත් දැන් ගෙවා ගන්න බැරුව ඒවත් නවත්තලා දැන් ආණ්ඩුවෙන් ණය ගන්න පටන් අරගෙන තිබෙනවා. මේ தත්ත්වය අපි කොතෙක් දුරට යනවද? අද අධ්‍යාපනයේ තියෙන ප්‍රශ්න, සෞඛ්‍යයේ තියෙන ප්‍රශ්න,
කෘෂ්ණර්මේදී වෙන ප්‍රශ්න, කර්මාන්ත ශේත්‍රයේ ප්‍රශ්න, රාජ්‍ය සේවකයාගේ ප්‍රශ්න, පෞද්ගලික අංශවල වැඩ කරන සේවකයාගේ තිබෙන ප්‍රශ්න අද මොනතරම් බරපතල තත්වයකට ඇවිත් තිබෙනවද? මම මාව මරන්න ආපු LTT ත්‍රස්තවාදියා අල්ලගෙන පොලිසියෙන් පොළොන්නරුවේදී ඔව ජීවිතාන්තයේ දක්වා හිරේ දැම්මා. මම ඇමති කාලේ මම ජනාධිපති වෙලා 2015 බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේ පවත්වපු උත්සවයකට මම මේ මාව මරන්න ඇවිල්ලා ජීවිතාන්තයේ දක්වා හිරේ දාපු LTT ක්‍රියාකාරිකයා මම ඌව නිදහස් කළා ඌට සමාව දීලා මම ඌව ගෙදර ඇරලා මම මුලදී ඌ ගිහිල්ලා ඌගේ ගෙදෙට්ටත් ගිහිල්ලා කොහමද කන්නේ බොන්නේ කොහමද ජීවත් වෙන්නේ කොහමද අඩුපාඩු මොනවද කෙරෙන්න ඕනේ කියලා මම මේ ගේ ඇතුළට ගියා ගිහිල්ලා තමයි මම එහෙම කටයුතු කළේ ලෝකේ කිසිම රාජ්‍ය නායකයෙක් තම මරන්න ආපු කෙනෙකුට එහෙම සමාව දීලා නැහැ මම එහෙම සමාව දුන්නා මම බලේ අත්හැරියෙත් එහෙමයි කිසිම කෙනෙක් බලයට පැමිණි කෙනෙක් බලය වැඩි කර ගන්නවා මිසක් බලය අඩු කරගත්තේ නැහැ අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ දැන් සංශෝධන 21ක් තිබෙනවා මේ සංශෝධන 21ෙන් හොඳට හොයලා බලන්න දමුණාංශලා 10 12ක් තියෙන්නේ බලයට පත් වෙච්ච ජනාධිපතිවරු 78 ව්‍යවස්ථාවේ තිබෙන බලතල තවත් වැඩි කර ගැනීම සඳහා කරපු සංශෝධන තමයි තිබෙන්නේ බලයේ ඉවත් කිරීම සම්බන්ධයෙන් එකම සංශෝධනය 19 වෙනි සංශෝධනය මගේ සංශෝධනය මම එදා ඇමතිවරුන්ගේ ගෙවල් වලට ගිහිල්ලා පාර්ලිමේන්තුවේ මං ජනාධිපති වුණත් ඒ දවස් දෙකම විවාදයේ තියෙන වෙලාවේ නැවතිලා മന്ത്രിවරුන්ගේ කරට අත දාලා මල්ලි කියලා මචං කියලා කොමාරි මේකට ඡන්ද දීපන් කියලා එහෙම තමයි පාර්ලිමේන්තුවේ 225න් 215ක් 19 වෙනි සංශෝධනයට මම ඡන්ද ලබා ගත්තේ. ඒ අරගෙන තමයි 19 වෙනි සංශෝධනය සම්මත කළේ. ඒ 19 වෙනි සංශෝධනය මානවවාදය ප්‍රජාතන්ත්‍රවාදය මනුෂ්‍යත්වය සමාජයේ සමානාත්මතාවය ඒ සියල්ල අංග සම්පූර්ණ කරන දෙයක්. ස්වාධීන කොමිෂන් සභාව මේ රටේ සෑම අංශයකම ජනතාවට තමන්ට නිදහසේ ජීවත් වීමේ පසුබිම හදාගත්ත රටක් තමයි 19 වෙනි සංශෝධනයෙන් ලබා දුන්නේ.